සුබම සුබ දවසක් කියලා ඔයාලා සියලු දෙනාම මිකි බ්‍රෝ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද අරන් ආවා ඔයාලට affiliate marketing. ගොඩක් අය ඉල්ලලා තිබ්බා affiliate marketing කරන්නේ කොහොමද කියලා. ඉතින් කරන්න කලින් තව ඒකේ ඔයාලට ඉගෙන ගන්න දේවල් ටිකක් තියෙනවා. ඉතින් ඒ දේවල් ටික මූලික සිද්ධාන්ත ටිකක් තියෙනවා. ඉතින් මම ඒ ටික ඔයාලට අද වීඩියෝ එකෙන් කියලා දෙන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. හරි. ඉතින් ගොඩක් අය කියලා දිනවා වීඩියෝ එක ගැන බලනවා කියලා. ඉතින් අමන්නේ නැහැ. හොඳට බලලා මේ කියන්නේ වීඩියෝ ටික බලන්න මේ YouTube එහෙම ඔයාලා කරගන්න. මොකද YouTube වලින් එම affiliate marketing වගේ හොඳ recurring income එක. හරි recurring income ගන්න පුළුවන්. ඒ කියන්නේ හැමදාම income එක ගන්න පුළුවන්. මගේ channel එකේ නම් තාම නෑ. මේකේ නෑ. හරි මේකේ නෑ. නමුත් මම දන්න ඉඳ කියන්නේ අනිත් ඒවා තියෙන ඉඳ YouTube එකම අනිවාර්යෙන් බහින්න අමාරුයි. හැබැයි කාලයක් ගියාට පස්සේ ඔයාලට හොඳ income එකක් හදාගන්න පුළුවන්. හරි. ඉතින් ඒ දෙත් ඔයාලට මතක් කරනවා. ඉතින් අපි අද වීඩියෝ එකට යමු. ඊට කලින් මම ඔයාලට ආදරෙන් මතක් කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. bell notification එක all කරලා තියන්න. මොකද අලුතෙන් වීඩියෝ දාපු ගමන් ඔයාලට notification මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මගේ තව දෙයක් කියන්න ඕනේ මේ ගොඩක් අය වීඩියෝ දිගට බලන්න කැමති නැහැලු. ඉතින් මට කරන්න දෙයක් නැහැ. මොකද ලංකාවේ මිනිස්සුන්ගේ තියෙන කම්මැලිකමත් එක්ක තමයි සමහර වීඩියෝ එක දිගට බලන්න බෑ කියලා. ඉතින් මට ඒක කරන්න දෙයක් නැහැ. මොකද මට ටයිම් එකක් තියෙන විදිහට මම වීඩියෝ එක ගන්නවා. අනික මම ගොඩක් කියලා ඒ කියන්නේ ඔයාලට කියලා දෙනවා. මොකද එකම වචනේ ඔළුවට කොහොම හරි ඔළුවට මේවා දාගන්න. ඒ කියන්නේ මිනිස්සුන්ගේ ඔළුවට මේ ටික දාන්න ඕනේ. ඇත්තටම මේ කතාව දාන්න එපා. ඒකෙන් තමයි එකම දේ ගොඩක් වෙලාවට කියවනවා. හේතුව ඒ කියන්නේ මිනිස්සුන්ගේ ඔළුවට දාන්න ඕන නිසා. හරි එහෙනම් ඉතින් අපි අද වැඩි කතා නැතුව මේ affiliate marketing ගැන මූලික හැඳින්වීම ගැන පොඩ්ඩක් බලමු. මේක අනිවාර්යෙන් ඔයාලා බලන්න skip නොකර. මොකද niche එකක් කියන්නේ මොකක්ද කියලා මම මේකේ කියලා දෙනවා. ඒ වගේම මේක කොහොමද social media ටික හදාගන්නේ, ඒවා කොහොමද කරගන්නේ කියලා මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නම්. එහෙනම් ඉතින් අපි අද වීඩියෝ එකට යමු. හරි. අපි ඉස්සෙල්ලාම බලමු මොකද්ද මේ affiliate marketing කියන්නේ කියලා. ඉතින් ඔයාලා හැමෝම දන්නවා affiliate marketing කියන්නේ සිංහල තේරුම අපි ගත්තොත් අනුබද්ධිත අලෙවිකරණය. ඒ කියන්නේ අපි හිතමු යම් ඒ කියන්නේ භාණ්ඩයක් මොකක් හරි භාණ්ඩයක් තියෙනවා. මම මේක ගත්තා. අපි හිතමු මෙන්න මෙතන තියෙනවා අපි හිතමු හරි ඔයාලා හිතන්නේ මෙතන තියෙනවා මේ මම නිකන් උදාහරණයක් විතර ගත්තේ. මෙතන තියෙනවා මේ ලැප්ටොප් එකක්. හරි මෙතන ලැප්ටොප් එකක් තියෙනවා. හරි මෙන්න මේක මේ අදාළ කම්පැනි විසින් කියනවා අපිට ඒ කියන්නේ මේ කම්පැනිෙන් කියනවා අපිට මේ ප්‍රොඩක්ට් එක ඔයාලා මිනිස්සුන්ට. ඒ කියන්නේ මෙන්න මේ හරි ඉන්නවා මිනිස්සු. මම මේක නිකන් අදින්න. මේ ඉන්න මිනිස්සු ටික. හරි මේ මිනිස්සයාට හරි මෙන්න මේ මිනිස්සයාට මේ ප්‍රොඩක්ට් එක හඳුන්වලා දෙන්න. ඒ කියන්නේ මෙයාලා නොදන්න තව ඔයාලා හිතන්නකෝ මේ ලැප්ටොප් එකේ අයිතිකාරය නොදන්න පිරිසක් ඉන්නවනේ. අන්නේ පිරිසට මේක හඳුන්වලා දෙන්න. ඒ කියන්නේ මෙන්න මේක මේගොල්ලන්ට විකුණලා දෙන්න. හඳුන්වලා දෙන්න. හරි අන්නේ හඳුන්වලා දෙනවට අපිට මෙයාලා කියන්නේ අපි අතරමැදියෙක් වශයෙන් ගත්තොත් අපිට මෙයාලා දෙනවා යම්කිසි මුදලක්. අපි සමහර රාඩ එක ඩොලර් වශයෙන් කියන්නේ ඩොලර් 1 2 වශයෙන් ගෙවනවා. එහෙම නැත්නම් ඔයාලා දන්නවා Amazon එකේම ගෙවන්නේ 100ට ගාණක්. 110ක් ගෙවනවා. හරි මෙයා කියනවා අපිට මේ කියන්නේ මේ අදාළ කම්පැනි කියනවා මේ ලැප්ටොප් එක ඔයා මෙයාට විකුණනොත් ඒ කියන්නේ මෙන්න මේ පුද්ගලයාට විකුණලා දුන්නොත් හරි ඔයාලගේ ඉන්න කට්ටියට විකුණලා දුන්නොත් අපි ඔයාට දෙනවා 110ක කමිෂන් එක. හරි එහෙම නැත්නම් අපි ඔයාට ඩොලර් 10ක් දෙනවා. හරි ඩොලර් 10ක් දෙනවා. ඉතින් ඕක තමයි සරලව ගියොත් මේ affiliate marketing කියන්නේ. ඒ කියන්නේ යම්කිසි product එකක් තවත් පාර්ශවයකට අපි විසින් තවත් පාර්ශවයකට හඳුන්වා දෙනකොට ඒ අදාළ පාර්ශවය ඒ කියන්නේ කම්පැනි විසින් අපිට ගෙවන මුදල තමයි ඔය affiliate marketing කියලා සරලවම කියන්නේ. ඉතින් මේක කියන තරම් සුන්දර නෑ. ඇත්තටම කියන්නේ පටන් ගන්න කලින් කියනවා කියන තරම් සුන්දර නෑ. මොකද මේ වගේ product අපි මිනිස්සුන්ට හඳුන්වලා දෙන්න ගියාම මේ මිනිස්සු සමහර අය ගන්න නෑ. සමහර අය ඉතින් ඒක කියන්නේ කැමති නෑ. එහෙම ප්‍රශ්න තියෙනවා. ඉතින් මොකද ඔයාලා දන්නවා අපි උනත් සමහර දේවල් වලට කැමති නෑ. හරි. ඉතින් ඒකයි මේකේ ගොඩක් ඔය දෙනෙට අමාරු. හරි ඕක තමයි සරලවම affiliate marketing කියන්නේ. ඒ කියන්නේ ඒ පාරක් මං කිව්වොත් ඔළුවට මේක දාගන්න මේකද මේක යථාර්ථය මේක තේරුම් ගන්න නැතුව මේක කරාට තේරුමක් නැහැ. යම්කිසි ප්‍රොඩක්ට් එකක් තවත් පාර්ශවයකට අපි විසින් හඳුන්වා දෙනවට අදාළ කම්පැනි විසින් අපිට ගෙවන කමිෂන් එක හෝ ඩොලර් ප්‍රමාණය තමයි මේ affiliate marketing තුල සිද්ධ වෙන්නේ. ඕක තමයි මේක ඇතුලේ සිද්ධ වෙන්නේ. හරි. ඉතින් ඕක මම තේරෙන විදිහට කියලා දුන්නේ. ඊට පස්සේ affiliate marketing කරද්දී ඊළඟට වැදගත් වෙන්නේ මෙන්න මේ category. එහෙම නැත්නම් niche. හරි ඔයාලා දන්නා niche කියලා කියනවා. එහෙම නැත්නම් main category කියලා තියෙනවා.
ඉතින් අපේ මේ කැටගරි තියෙනවා ඔයාලා දන්නවා කැටගරි ගොඩක් තියෙනවා මම මෙතන 11 අරන් දින් නමුත් මේකේ තව ගොඩක් බෙදිලා යනවා සෑහෙන කැටගරි තියෙනවා ඔයාලා දන්නවා මේකත් ඇවිල්ලා මේන් කැටගරි වලින් ඉතා ස්වල්ප ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම අරන් තිනවා පෙට් කියන එක එතකොට ටෙක්නොලොජි ඊට පස්සේ fitness and weight loss ඊට පස්සේ beauty and skin care ඊට පස්සේ home improvement ඊට පස්සේ ඉතින් මේ ෆෙරෙන්ටින් කියදෙන මේක ඇවිල්ලා දෙමාපියන් මේක ඇවිල්ලා ඔයාලා හිතයි මේක අපීරියඩ් නිච්චයන් නෙමෙයි. නමුත් ඔයාලට පුළුවන් බලන්න ඔය වැඩිහිටි නිවාස ඒ වගේ එහෙම නැත්නම් ඔය වැඩිහිටියට අවශ්‍ය කරන උපකරණ තියෙනවා. Amazon එකේම තියෙනවා ගොඩක්. ඔය වයසක අයට කියන්නේ අපි කියන්නේ මහලුවියටපත් වුණාට පස්සේ ඉතින් ඒගොල්ලන්ට අවශ්‍ය ප්‍රොඩක්ට් එහෙම තියෙන නැත්නම් මේගොල්ලෝ හිතයි මූට පිස්සු මේ වගේ කැටගරි නෑ කියලා. නමුත් මේ වගේ දේවලුත් තියෙනවා. මොකද එයාලව බලාගන්න ඔය රෝද පුටු ඒ වගේ දේවල් ඔය Amazon එකේ එහෙම තියෙන පොඩක් ගිහිල්ලා බලන්න. ඊට පස්සේ තියෙනවා මේ outdoor ඊට පස්සේ travel food and ඊට පස්සේ fashion sport ඔන්න වගේ තව ගොඩාක් නිස් තියෙනවා. අපි නොහිතන තරම් දේවල් දැන් මේවා ගොඩක් අය මේ දෙමාපියන් රැකේ ඔය බලා ගන්න ඒක ගොඩක් අය දන්නේ නැතුව ඇති. නමුත් ඒකෙත් තියෙනවා ඒ කියන්නේ සමහර දැන් වල තියෙනවා affiliate ඒ කියන්නේ ඒගොල්ලන්ට හඳුන්වලා දෙනවට එයාලා ගාණක් ගෙවනවා අපිට. ඉතින් ප්‍රොඩක්ට් එහෙම. හරි. ඉතින් ඕක තමයි මේවා තියෙන නිච්. ඉතින් මේ නිච් කියන්නේ ඇවිල්ලා නිච් කියන්නේ මෙන්න මේ වගේ අර යම් කිසි බාණ්ඩ ඒ කියන්නේ කොටස් ටිකක් යම් යම් නම් වලට ඔයාලට සරලව යම් යම් නම් වලට බෙදලා තියෙන එක තමයි කියන්නේ. ඒ කියන්නේ කැටගරි වශයෙන් බෙදලා තියෙන එක තමයි ඔක් තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු ඔයාලට දැන් බලන්න පුළුවන් මේකේ තියෙන මේන් නිච් ටික. ඉතින් මේ මම ඔයාලට තව පෙන්නන්න මේකේ සබ් නිච් වශයෙන්. හරිද? ඔයාලට එතකොට ඒ කියන්නේ මේන් නිච් මේක ඊට පස්සේ සබ් එක මේක පොඩි එක මයික්‍රෝ. ඉතින් ඔයාලට බලා ගන්න බලන්න දැන් මම ගත්තා ස්පෝර්ට් කියන එක. හරිද? මේ ස්පෝර්ට් කියන එක ඇතුලේ තව පොඩි කැටගරි වලට කල්ලා දෙනවා. ඒ කියන්නේ මේන් එක තමයි මේන් කැටගරි එක තමයි ස්පෝර්ට්. එතකොට ඒක ඇතුලේ ඔයාලට බලා ගන්න බලන්න ඔයාලා හොඳට දන්නවා ස්පෝර්ට් කියන එක මේන් නිච් එකේ තමයි රන්. ඒ කියන්නේ දුවනවා. ක්‍රිකට් සෙල්ලම් කරනවා. වොලිබෝල්, ෆුට්බෝල්, ගෝල්ෆ්, එතකොට ස්විමින්. ඔය වගේ ඔයාලා දැකලා ඇති ගොඩාක් තියෙනවා. ඉතින් ඕවත් මේ ඇෆිලියේට් මාකටිං වලට ගොඩක් වැදගත් වෙනවා. ඔයාලා දන්නවා මේ වගේ. ඔයාලා දැන් මම මෙහෙම කරලා පෙන්නුවේ හේතුව තමයි ඔයාලා හැමෝම කරන්නේ මෙන්න මේ නිච් එක. weight loss නිච් එක ගත්තොත් එහෙම නැත්නම් pet technology ගත්තොත් ඔයාලා main category එකෙන් product promote කරනවා. ඉතින් ඒක තමයි ඔයාලගේ ගොඩක් දුරට සාර්ථක වෙන්නේ නැත්තේ. නමුත් ඔයාලා pet ගත්තොත් දැන් pet කියලා ගත්තොත් ඔයාලා කොහොම සතුටුකට product මේ promote කරනවා. හරිද? ඉතින් ඔයාලා pet කියන එකේ අපි ගත්තොත් sub niche එක තමයි dog කියන්නේ. එතකොට බල්ලන්ට අවශ්‍ය ප්‍රොඩක්ට් එක ඔයාලා සෙල් කරොත් සමහර විට ඔයාලට ඇෆිලියේට් මාකටිං වලින් සාර්ථක වෙන්න පුළුවන්. මම කියන්නේ ඒක කරන්න කියලා ඔයාලා මේක ඔයාලා කැමති එකක් තෝරගන්න. මොකද ගොඩක් අය මෙන්න weight loss මම දැකලා තියෙනවා ප්‍රොමෝට් කරන. නමුත් මේකම තේරුමක් නැහැ. මොකද හැමෝම එකම කරන්න එපා. ඔයාලා වෙනස් වෙනත් නිච් වලින් තෝරගන්න. හරි තෝරගෙන කරන්න. එතකොට ඔයාලට යම්කිසි සාර්ථකත්වයක් තියෙයි. ඔයාලගේ වැරද්දක් තමයි හැමෝම කරන දේ මේ කවුරු හරි කරොත් මේ එක නිච්ච අපි හිතමු මේ දැන් pet කියලා ගත්තොත් ඉතින් ඒකෙම ඔයාලත් ප්‍රොමෝට් කරපන්. දැන් මම pet කියන එකෙන් මේ dog කියන එක නම් මම ප්‍රොඩක්ට් එකක් ප්‍රොමෝට් කරොත් ඔයාලත් ඒ ප්‍රොඩක්ට් එක ප්‍රොමෝට් කරන්න එපා. මොකද ඒක තේරුමක් නැති වැඩක්. එතකොට ඔයාලා බලන්න ඔයාලගේ නිච්චයක් තෝරගන්න. මේ වගේ සබ් නිච් ඕන තරම් තියෙනවා හොයාගන්න. මේ මම පල්ලා මේ කල්ලා තියෙන ඉතින් ස්පෝර්ට් වල තව තියෙනවා සෑහෙන්න තියෙනවා ඉතින්. හරි. ඉතින් ඒ වගේ ඔයාලා හොයාගන්න. ඒක අමාරුයි ඔයාලට සබ් නිච් හොයාගන්න පුළුවන්. ඉතින් ඕක තමයි ඊළඟට වැදගත්ම දේ. නිච් එකක් තෝරගන්න එක. හරිද? ඉතින් අපි ඊළඟට කරන්න ඕනේ නිච් එකකුත් තෝරගත්තා. ඊට පස්සේ ඔයාලා දන්නවා ඇෆිලියේට් නෙට්වර්ක් තියෙනවා. හරි? ඇෆිලියේට් නෙට්වර්ක් එක තමයි අපි ඊළඟට තෝරගන්න ඕනේ. හරිද? ඉතින් ඔයාලා දන්නවා Amazon එක. එතකොට ClickBank එක. මේ මම ගෝ Amazon එක මේ තියෙන Amazon එකේ ගොඩක් අය දන්නවා මම මේක වීඩියෝ එකක් කරලා ඇති. ඉතින් මේ Amazon එක. හරි මේකේ තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ තියෙනවා ඔයාලට මෙන්න මෙතෙන්ට earl ගියාට පස්සේ ඔයාලට කැමති නිච් එක. එහෙම නැත්නම් කැටගරි එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. හරි මේ earl කියන එකේ තියෙනවා ඕනි තරම් මේ ඔයාලට බලා ගන්න ඕනේ මේ Amazon Music මේ වගේ දේවල්. ඊට පස්සේ ඉලෙක්ට්‍රොනික මේ ඉලෙක්ට්‍රොනික ඊට පස්සේ කම්පියුටර් ස්මාර්ට් හෝම් හරි මේ ආර්ට් ඇන්ඩ් මේ වගේ අපි බලමු අපි තව තියෙනවා ගොඩක් මේකේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් කැටගරි තියෙනවා මේ බේබි ඔය වගේ මේ හෙල්ත් එතකොට මේ සොෆ්ට්වෙයාර් හරිද. ඊට පස්සේ ඔයාලට මේකෙම අර සබ් කැටගරි එකක් බලා ගන්න පුළුවන්. හරිද? මේකටම ගියාට පස්සේ අපි නිකන් ගමු කොයිකට කම්පියුටර් ගෙනේට බලමු. මෙන්න මේ කම්පියුටර් ගෙනේට ගියාට පස්සේ ඔයාලට බලන්න මේ තියෙන එකේ සබ් කැටගරි ටිකක් මේ
ඔයාලා බලා ගන්නවා මේකේ බෙදලා තියෙන සබ් කැටගරි ඉතින් හරිද මේ වගේ ඔයාලටත් පුළුවන් මේවෙන් සබ් කැටගරි එහෙම තෝරගන්න ඊට පස්සේ මං ඔයාලට මං ක්ලික් බෑග් එකේදී මේක ඇවිල්ලා සුපිරිම ඇෆිලියේට් නෙට්වර්ක් එක අවාසනාවට දැන් ලංකාවට බෑන් කළා නමුත් මගේ පරණ account තියෙනවා ඉතින් මගේ account එකක් තියෙනවා ඉතින් ඔයාලට පුළුවන් දැන් ඔයාලට රන් නැතුව ඇති නමුත් කරන්න දෙයක් නැහැ පුළුවන් තියෙන කට්ටිය මේක යූස් කරන මොකද මේකේ ගොඩාක් අලුත් ප්‍රොඩක්ට් ඇඩ් වෙනවා ඉතින් මේක හොඳම නෙට්වර්ක් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් ඊළඟට ඔයාලා දන්නවා Warrior Plus එක හරි Warrior Plus එක ලංකාවට සපෝට් Warrior Plus එකේ තියෙනවා හොඳ ඩිජිටල් ප්‍රොඩක්ට් හරි ඩිජිටල් ප්‍රොඩක්ට් තියෙනවා ගොඩක් තියෙනවා ඉතින් ඒක ඔයාලට යූස් කරන්න පුළුවන් මේ තියෙන Warrior Plus එක මේකත් ඇත්තටම හොඳම ඇෆිලියේට් නෙට්වර්ක් එකක් මේකත් ඔයාලට යූස් කරන්න පුළුවන් ඒ වගේම මම කොහොමද මේ වීඩියෝ එක හැඳින්වීමක් කරන්න කියලා ඔයාලට JV සූ එක බලා ගන්න පුළුවන් ඉතින් ඒකෙත් තියෙනවා මේකේ ඩිජිටල් ප්‍රොඩක්ට් තමයි තියෙන්නේ එතකොට ඔයාලා weight loss එහෙම නැත්නම් health පැත්ත කරනවා නම් market health එක මේක ඔයාලට යූස් කරන්න පුළුවන් affiliate marketing වලට ඒ වගේම click bank නැති අයට මේ Digistore 24 කියන්නේ ඒක හොඳ උදාහරණයක් මොකද මේකෙත් තියෙන හොඳ ප්‍රොඩක්ට් එකම ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඇත්තටම හොඳයි මේක ට්‍රස්ට් කරන්න පුළුවන් සයිට් එකක්. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේකේ තියෙනවා මේ ඔයාලට බලන්න පුළුවන් මේක ප්‍රොඩක්ට් එක සෙල් කරලා ඩොලර් 26ක් ගෙවනවා. ඉතින් ඇත්තටම මේවා හොඳයි. මේක බලන්න පුළුවන් තව පල්ලෙහාට ගියාට පස්සේ මේක ඩොලර් 217ක් ගෙවනවා. ඉතින් මේ වැඩි කරලා බලන්න පුළුවන් රුපියල් 6000කට වැඩි මුදලක් හම්බ වෙනවා. ඉතින් මේක ප්‍රොමෝට් කරොත් මේ ඩොලර් 96යි. මේවා ගන්න නැත්තේ නෑ මිනිස්සු ගන්නවා මොකද ගන්න නැත්තේ නෑ නැත්තම් මිනිස්සු හිතයි මේ වීඩියෝ බලන කට්ටිය හිතයි මේවා ගන්න නෑ අරගයි මේකයි මේවා හරියන්නේ ගන්න නෑ කියලා නෑ කරනවා අපි කරන හින්දා කියන්නේ මොකද මෙච්චර කියන්නේ දැන් මේ ප්‍රොඩක්ට් එකක් වුණත් ඔයාලා දන්නව ඇති සෝෂල් මීඩියා ඇතුලේ මිනිස්සු ඉන්නවා එයාලා සමහර අය දන්නේ නැහැ දැන් ඔයාලම නොදැනුවත් ඔයා කියන්නේ මම හොඳම උදාහරණයක් කියන්න මෙන්න මෙහෙම හිතන්න ඔයා හිතන්න දැන් ගොඩක් අය දන්නවා මේවා paid ad එහෙම ගහනවා මේ ප්‍රොඩක්ට් වලට paid ad ගහනවා ඔක් කරන්නේ නැති දෙයක් නැහැ නමුත් ඔයාලා දන්නේ නැහැ නේ සමහර විට මම ඔයාලට පෙන්නන්නම් ඔයාලා මේ ප්‍රොඩක්ට් එක දන්නවද කියලා බලන්න ඕක ඔයාලා හරි ඔයාලා බලන්න මේ the unlimited keto meal plan ඔයාලා මේ ප්‍රොඩක්ට් එක දන්නේ නැහැ ඒ වගේ තමයි මේකට ඇඩ් ගහලා ඇති සෑහෙන්න මිනිස්සු ඇඩ් ගහලා ඇති සමහර විට මේ කම්පැනි උත් මේකට ඇඩ් ගහලා ඇති නමුත් ඒ මිනිස්සු ඇඩ් නෙවෙයි මොනවා කරත් සමහර මේ කියන්නේ යම් කිසි ප්‍රමාණයක් හරි යම් කිසි ප්‍රමාණයක් මේ ප්‍රොඩක්ට් එක ගැන දන්නේ නැහැ හැබැයි යාලා හොයනවත් ඇති මේ වගේ දෙයක් මොනවා හරි දෙයක් හොයනවා ඇති නමුත් මේ මිනිස්සු ඒක දන්නේ නැහැ ඉතින් අන්නේ ඒ නොදන්න මිනිස්සුන්ට අපි මේක හඳුන්වලා දෙන්න ඕනේ ඒක වෙනුවෙන් තමයි මේ අපිට මේ මුදල් ගෙවන්නේ හරි ඒක නිසා මේක වැඩක් නෑ මේවා වෙන්නේ නෑ එහෙම නෑ මේවා වෙනවා හරි මේවා වෙනවා ඉතින් මේවා වෙන විදිහට කරගන්න ඕනේ හරිද ඉතින් තව දෙයක් තමයි ඔයාලා ඊළඟට දැන් මේ මම මුලින් කියලා දුන්නා ඇෆිලියේට් කියන්නේ මොකක්ද ඊට පස්සේ නිච් ගැන කියලා දුන්නා ඊට පස්සේ නෙට්වර්ක් එකක් කියලා දුන්නා ඇෆිලියේට් මාකටිං කරන්න පුළුවන් නෙට්වර්ක් එක ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් ඔයාලට මේ සේල්ස් ඉන්නේ නැත්තේ ඇයි කියලා ඔයාලා කරන ලොකුම වැරද්ද social media grow කරගන්නේ නැහැ. paid ad ගහලා product sell කරන එක මොකද සාර්ථකයි නැත්තේ නෑ. සාර්ථකයි ඔයාලා දන්නවා. solo ad, bin ad එතකොට Google ad එතකොට Pinterest, TikTok, Instagram, Facebook ඔය ඕනි තරම් ad ගහන්න පුළුවන්. ඉතින් ඒ ගැහුවත් සමහරලාට සාර්ථක වෙන්නේ නැහැ. මොකද අපි මමත් ලොස්ට් එකක් දෙනවා ඩොලර් 100 200 දාලා ගහනවා එක ප්‍රොඩක්ට් වලට. ඔය මේකේ තිබ්බා. ඔයාලා දකින්නද මේක දැන් නම් නැද්ද දන්නේ නැහැ. මෙටිකෝ කියලා ප්‍රොඩක්ට් එකක් තියෙනවා. ඉතින් ගැව්වා ඒ කාලේ ඇඩ් ඉතින් වැඩක් උනේ නැහැ. ලොස්ට් එක විතරයි ගියේ. මොකද අපි ඇඩ් එකක් ගාවත් හරියට ගහන්න ඕනේ ගහන එක. මොකද දැන් මේ ප්‍රොඩක්ට් එක ගොඩක් හොඳයි. මේ රේටින් එහෙම තියෙනවා ප්‍රොමෝට් කරනවා නම් account එකක් හදාන්න. පුළුවන් මේ Facebook එකේ share කරන්න. ඔයාලා ඒ වැරද්ද මම කියලා දෙන්න. මෙහෙමයි. දැන් ඔයාලා ප්‍රොමෝට් කරද්දී ගොඩක් අය social media හදාගන්නේ නැහැ. සාමාන්‍ය social media grow වෙන්න මාස 2ක් 3ක් වගේ කාලයක් යනවා. ඉතින් අපිට sales එකක් ගන්න පොඩි කට්ටක් ගන්නවා ඒක පොඩක් grow කරගෙන හදා ගන්න ඕනේ. සමහර අයගේ හොඳ දැන් Pinterest එකක් ගත්තොත් 1 million ආවත් සමහර වෙලාවට sales වදින්නේ නැහැ. ඒ ඔයාලා මොනවා හරි යම් කිසි වැරද්දක් කරනවා product එක මොකක් හරි වැරද්දක් හරි එහෙම දෙයක් ඇති. හරිද? ඉතින් ඔයාලා ගොඩක් අය use කරන්නේ Facebook එකනේ. ඉතින් Facebook එකේ product sell කරාට sell වෙන්නේ නැහැ. හේතුව තමයි ඔයාලා දැන් හිතන්න ලංකාවේ අය ගිහිල්ලා හැමතැනම product ටික හලා යනවා. දැන් ලංකාවේ group ගත්තොත් ඔයාලා කාන්තාවන්ගේ group වලයි එතකොට සොයන් රැකියයි එතකොට ඔයාලා හිතන්නේ මේ pet ගැන මොකක් හරි product එකක් තියෙනවා. හරි pet ලගේ
animals ලගේ මොකක් හරි product එකක් තියෙනවා. ඉතින් ඔයාලා ඕක ගෙනිල්ලා අර කාන්තාවන්ගේ group වලයි එතකොට අර මේ සුවන් රැකියායි විදේශ ගමනාගම ඔන්න ඔය තියෙන group හැම එකේම දානවා. අර බණ group වලයි නැති මගුල් හැම එකේම දානවා. දැන් මේ වගේ එතකොට ඒවා විකිනෙන්නේ නැහැ. ඔයාලට sales නැති වෙන්නේ ඒකයි. මේක අනික group එකකට ගිහිල්ලා කවදාවත් එහෙම දාන්නත් එපා. හරි මොකද ඔයා හිතන්නකෝ ඔයාගේ group එකට දැන් මම කැමති නෑ මගේ group එකට කෙලින්ම ඇවිල්ලා referral link දානවට. ඇත්තටම මම කෙලින්ම ban කරලා දානවා මගේ Telegram group එකට આવොත්. මොකද මම කැමති නෑ එහෙම දානවට. නමුත් ඔයාලට පුළුවන් මේක ඉංගියක් දෙන්න. සමහර වෙලාවට ඉංගියක්වත් දෙන්න දෙන්නේ නැහැ කෙලින්ම ban කරලා දානවා. ඉතින් කොහොම හරි ඔයාලට පුළුවන් දැන් Facebook එකේ comment එකක් හරි දැම්මෑනේ. ඉතින් අන්නේ comment එකක් මාර්ගයෙන් හරි ඔයාලට පුළුවන් මේ product එක sell කරගන්න. හරි ඒක තමයි කරන්න තියෙන හොඳම දේ. ගිහිල්ලා නිකන් ඔයාලා group වල post දාලා අතාරින්න එපා. තේරුමක් නැහැ. ඒ වගේම නිකන් link දාන්නත් එපා. මොකද report එකෙන් වැදුනොත් account නැති වෙනවා. හරිද? ඒක නිසා ඔයාලා social media ටික grow කරගන්න. එතකොට තමයි ඔයාලගේ product sell වෙන්නේ. ඒ කියන්නේ යම් කිසි niche එකක්. හරි ඔයාලට මම niche ටික පෙන්වනවා. ඉතින් මේ niche එකකට social media grow කරගන්න. ඒ grow කරගන්න පොඩ්ඩක් අමාරුයි. ඒක තමයි මේකේ තියෙන ලොකුම අමාරුව. ඉතින් ඒ grow කරගෙන ඉවරලා ඔයාලට පුළුවන් මේ product sell කරන්න. හරිද? ඔයාලා දන්නවා Facebook එක, Instagram එක, Pinterest එක කුවාර එක මම කරලා ඇති. කුවාර Instagram, Pinterest ගැන වීඩියෝ 3ක් කරලා ඇති. ඔයාලට පුළුවන් ඒවෙන් account හදාගෙන grow කරගන්න. එතකොට ගොඩක් තියෙනවා ඔයාලට thumbnail එක මේවේ gap එතකොට සෑහෙන social media තියෙනවා medium vocal media හරි ඔයගේ සෑහෙන social media තියෙනවා ඔයා grow කරගෙන ඔයාලට පුළුවන් මේ product sell කරන්න හරිද ඉතින් මම හිතනවා මේ ටික පැහැදිලි ඇති කියලා affiliate marketing ගැන කතා කරන කලින් මේවා තමයි කියලා දෙන්න ඕනි මොකද නිකම්ම කියලා Pinterest එකේ pin එක දාන්න කිව්වට ඔයාලට තේරෙන්නේ නැහැ මොකද Pinterest එකේ pin එක දැම්ම හැකි නමුත් category එකකුත් නැහැ niche එකකුත් නැහැ මොකුත් නැහැ මම කියන product එකම ගිහලා දානවා එහෙම තේරුමක් නැහැ ඔයාලා සාර්ථක වෙන්නම් ඔයාලගේම niche එකක් තෝරගෙන ඔයාලගේම social media ටිකක් හදාගෙන ඒ කියන්නේ ඔයාලගේම niche එකට ගැලපෙන social media ටිකක් හදාගෙන ඒ ටික grow කරලා ඒ ටිකට product ටික දාන්න එතකොට තමයි ඔයාලා සාර්ථක වෙන්නේ නැත්තම් ඔයාලට හැමදාම ඔය කාගේ හරි කියන විදියට දාලා නිකම්ම තේරුමක් නැතුව යනවා ඉතින් හොඳම දේ YouTube ගැන කරලා ඇති YouTube එකේ හොඳම affiliate run කරන්න පුළුවන් ඔයාලා බලන්න කරලා ඒකත් බලන්න. හරි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ පැහැදිලි ඇති කියලා පොඩ්ඩක් කියවන මේ වීඩියෝ එකේ කියවුවා තමයි කරන්න දෙයක් නැහැ. මට කියවලා දෙන්න කියවන්න සිද්ධ වුණා. මොකද ඔළුවට දාන්න ඕන නිසා මේක කරලා පෙන්නන්න දෙයක් නැහැ. ඉතින් මම ඉස්සරහට affiliate network වල මේවා register වෙන විදියයි ඊට පස්සේ product එක sell කරගන්න post හදාගන්න ටික මම පුළුවන් විදිහට කරලා කියලා දෙන්න පුළුවන් විදිහට කියන්නේ වෙලාවක් තියෙන විදිහට මම ඔයාලට කරලා දෙන්න. හරි මේ ටික ඔළුවට දාගන්න මේ ටිකෙන් ඔයාලට අනිවාර්යෙන් ගේමක් ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මම ඉස්සරහට තව අලුත් වීඩියෝ ටිකක් කරන් එන්න. එතකන් ඒවෙන් අපි හම්බෙමු. එතකන් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්. good luck.